අඩේ අර ඉන්න ධනුකයා මට විශ්කාය දන්නේ නෑ මගේ උපන්දින නිසා. අඩේ ධනුකයා අද පොඩි විශේෂත්වයක් නැද්ද? නෑ බං, ඒ වගේ එහෙම එකක් නෑ. ආ හරි එහෙනම් බං මං යන්නම් එහෙනම්. මම යන්නම්. අද මගේ උපන්දිනය කාටවත් මතක නෑ. මම ඒගොල්ලොන්ගේ උපන්දිනේ දවසේ නම් රෑ 12ට විතර නැගිටලා දැන් නැගිටලා හිටලා විශ් කරන්නේ. අද මගේ උපන්දිනේට කවුරුත් ගියේ නෑ. මම ඒගොල්ලන්ට තෑගි දුන්නා. මේ හැමදාම ඉන්න නැන්දලා මාමලා. ඒගොල්ලෝ කවුරුත් මට විශ් කරන්නේ නෑ. ආ මේ අක්කා මේ අක්කේ අද අපි මොකද්ද අද පොඩි විශේෂත්වයක් නැද්ද? නෑ, ඒ විශේෂත්වයක් නෑ. ආ එහෙමද මං යනවා එහෙනම්. අයියෝ අක්කටවත් මගේ මතක නෑ. ඉතින් අම්මා ඉන්නවනේ ගෙදර. අම්මා තාත්තා ඉන්නවනේ. අම්මේ තාත්තා අපේ අම්මගෙන් තාත්තගෙන් අහලා බලමු පොඩ්ඩක්. අද අම්මා තාත්තා නම් මතක ඇති. ඉතින් අපි අහලා පොඩ්ඩක් බලමු. මතකයිද කියලා අහලා බලමු පොඩ්ඩක්. අම්මේ අම්මේ අද පොඩි විශේෂත්වයක් නැද්ද? නෑ පුතේ, එහෙම විශේෂත්වයක් නෑ. මේ බත් කෑවේ නෑ නේද? බත් ටිකක් කන්න එහෙම පොඩි අද විශේෂත්වයක් නෑ. අම්බෝ විශේෂයක් නැද්ද? අම්මටවත් ඒ කියන්නේ මතක නෑ ඉතින්. අඩේ අන තාත්තා අඩේ අපි ගිහිල්ලා පොඩ්ඩක් බලමු. ආ තාත්තා ආ ටවුන් එකට ගිහිල්ලා එන ගමන් කොහෙද අර සපත්තු ඔක්කොම දාගෙන තියෙන්නේ. ඇයි දන්නේ නෑ. ආ තාත්තේ අද ඔයා මොකද මේ එළියේ ඉන්නේ? නෑ පුතේ, එහෙම නිකන් ඉන්නේ මං මේ. තාත්තට අද පොඩි විශේෂත්වයක් පේන්නේ නැද්ද? නෑ පුතේ, එහෙම විශේෂත්වයක්. එහෙනම් මං යන්නම්කෝ. අඩේ කාටවත් මට මගේ උපන්දිනය මතක නෑ. මේ මියෝ හිතන් ඉන්නේ අපි මෙයාගේ උපන්දිනේ දන්නේ නෑ කියලා. අයියෝ කවුරුත් මගේ උපන්දිනේ තාම විශ් කරේ නෑ. අපි උඩට ගිහිල්ලා නිදාගමු අප්පා. හවස් වෙනකන් පොඩි නින්දක් දාමු. මේ පඩි පෙළෙන් යන්න විදියකුත් නෑ හරියට. එහෙනම් නිදා ගන්න ඕනේ. අම්බෝ හවස් හරුවත් වෙලා ඒ ඩිංගට අපි පොඩ්ඩක් එළියට ගිහින් එළියට පොඩ්ඩක් යමු අප්පා. වැඩක් නෑ. දැන් නම් ඉතින් වැඩකුත් නෑ. ටිකෙන් ටික දවසත් ගෙවිලා යනවා. ඔය හොඳටම හවස් වෙලා තව චුට්ට දැන් වෙලාව අඩේ වෙලාවත් 6:58යි. හවස 6:58යි. අයියෝ කමක් නෑ ඉතින් අපි යන්කෝ එහෙනම් දැන්. එළියට පොඩ්ඩක් ගිහින් එමු. අඩේ ඇයි මේ මෙතන නෑ මේ නෑදෑයෝ නැන්දර මාමලා යාළුවෝ ඔක්කොම ඉන්නේ අපේ අම්මයි තාත්තත් ඉන්නේ. තාත්තේ ඇයි මේ මෙතන මේ ගොඩක් මිනිස් අපේ යාළුවෝ ඔක්කොම ගොඩක් ඉන්නේ? සුපෝ උපන්දිනයක් පුතේ. ඔන්න අද මම ඔයගොල්ලන් අපේ ඔයාගේ යාළුවෝයි අම්මයි තාත්තයි ඔයාට සුපිරි වෑන් එකක් අරන් දුන්නා. ආ මෙන්න යතුර. අපේ ගෙදර පිටිපස්ස තමයි ඇත්තේ වෑන් එක. එහෙමද තාත්තේ මට පට්ට සතුටුයි. ඔයගොල්ලන්ට ගොඩාක් thanks. අඩේ මට වෑන් එකක් අරන් දීලා තියෙනවා. අඩේ අපි පොඩ්ඩක් පිටිපස්සට ගිහින් බලමු. ඇත්තද දන්නේ නෑ ඒක. බොරු වෙන්න ඇති. ඉතින් කමක් නෑ ඉතින් පොඩ්ඩක් ගිහින් බලමු බොරු වෙලා ඇති. ඒක බොරුවක් ඉතින් කියන්නේ නැත්තේ පොඩ්ඩක් සතුටු කරන්න. ඔඩු වෑන් එකක් ඔඩු සුපිරිනේ. ඊ මේ ඩමීස්ලා ටික දාලා. අපරාධ මේවා අයින් කරන්නත් ඕනේ. ඔඩු අපි පොඩ්ඩක් දොර ඇරලා බලමු පොඩ්ඩක්. අඩේ මේ ඩමීස්ලා ටික නම් අයින් කරන්න ඕනේ නා. එහෙම අයින් කරන්න ඕනේ නැත්තම් ඉතින් හරියන්නේ නෑ. අඩෝ ඊ සුපිරි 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 අඩෝ අම්මට සිරි. එහෙනම් ඉතින් ට්‍රිප් එකක් යන්න ඕනේ දැන් අද රෑට ට්‍රිප් එකක් යමු එහෙනම්. අද එහෙනම් ට්‍රිප් එකක් යන්. ආ කට්ටිය නැගගන්න නෑ නැගගන්න නෑ. අද දැන් අපි නෙළුම් කුළුණ යන්න යන්නේ නැගගන්න දැන් රෑත් වෙලා නෑ නැගගන්න නැගගන්න රෑත් වෙලා දැන් නැගගන්න ටක් ගාලා ටික නැගගන්න නැගගන්න කට්ටිය නගන්න නැගගත්තනේ. හරි එහෙනම් අපි දැන් මොහොතෙන් ස්ටාර්ට් කරගමු. ලයිට් ටික ඔන් කරලා සුපිරි වාහනයක් මේක නම් පට්ටයි KDH එක සුපිරි සුපිරි. අඩේ අපි නෙළුම් කුළුණට යන්නේ සුපිරි. අද කොහොම හරි අපි සුපිරි ට්‍රිප් එකක් යනවා. ඒ කට්ටිය මේ ලයික් දාන්න එපා, ඕවා දාන්න එපා. ඔය ඉතින් අම්මේ ඉතින් ඔහොම කරන්න එපා. දේවල් කරන්න එපා ඕවා. අනේ අනේ අයියෝ අඩේ අනේ අයියෝ මාව වැටෙනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න..